Welcome to Drone Man YouTube channel. හැමෝම සාදරයෙන් පිළිගන්නවා Drone Man YouTube channel එකට. දින කිහිපයකට කලින් DJI සමාගම නිල වශයෙන් මේගොල්ලන්ගේ අලුතින්ම රිලීස් වෙන drone එකක් සම්බන්ධව නිල නිවේදනය කරා. ඒ කියන්නේ අගෝස්තු 25 වෙනිදා තමයි මේ DJI සමාගමේ මේ අලුත් product release එක කියන අලුත්ම drone එක release කරන්නේ. පහුගිය දින කිහිපෙම අපිට බලා ගන්න පුළුවන් වුණා DJI සමාගමේ mini FPV drone එක release වෙනවා කියලා. මේක නම් කරලා තිබ්බේ Avata කියලා. Avata නමින් කොහොමරි නිල වශයෙන් දවස් දෙක තුනකට කලින් මේගොල්ලෝ මේ ඉවෙන්ට් එක නිල වශයෙන් නිවේදනය කරා අගෝස්තු 25 වෙනිදා. මේ ඉමේජ් එක අපිට බලා ගන්න පුළුවන් මේ drone එක පිටිපස්සෙන් අර බැටරි ස්ටේටස් ලයිට් හතරකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම අර සිනේබුක් මොඩල් එකට අපේ drone එක මේකේ ප්‍රොපලර් ගාඩ් එහෙමත් අපිට බලා ගන්න පුළුවන් ඉමේජ් එකේ. මේ ඉවෙන්ට් එක නම් කරලා තියෙන්නේ born to fly කියලා. පහුගිය දවස් කීපෙම අපිට මෙන්න මේ වගේ මේ රිලීස් වෙන තියෙන FPV drone එකට අදාළව ඉමේජස් ගොඩක් බලා ගන්න පුළුවන් වුණා. ඔන්න අගෝස්තු 25 වෙනිදා රිලීස් වෙන තියෙන මේ DJI Avata mini drone එක FPV drone එකේ අපිට පැකේජස් තුනක් බලා ගන්න පුළුවන්. ඒක පළවෙනි පැකේජ් එක තමයි Pro View combo pack එක. මේක DJI Avata drone එක වගේම DJI Goggle 2 එක තියෙනවා. ඒ වගේම V1 motion control එකක් තියෙනවා. මේක price කරලා තියෙන්නේ $1388කට. දෙවෙනියට අපිට බලා ගන්න පුළුවන් Fly Smart combo pack එක. මේක අපිට DJI Avata drone එක. ඒ වගේම FPV goggles version 2 එක. ඒ වගේම DJI V1 motion control එක තියෙන මේ පැකේජ් එකේ මේක ප්‍රයිස් කරලා තියෙන්නේ $1168කට. ඒ වගේම අවසාන වශයෙන් DJI Avata drone එක විතරක් තියෙන පැකේජ් එක අපිට බලා ගන්න පුළුවන්. මේක $629කට වගේ තමයි ප්‍රයිස් කරලා තියෙන්නේ. දැනට සඳහන් තොරතුරු වලට අනුව මේ DJI Avata drone එකේ ස්පෙસિෆිකේෂන් වගේක් අපිට බලා ගන්න පුළුවන්. මේකේ 1/1.7 CMOS sensor එකක් තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම 48 megapixel කැමරා එකක්. ඒ වගේම 155 degrees field of view එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක aperture එක f2.8 aperture එකක් බලා ගන්න තියෙනවා. ISO range එක 100 ඉඳන් 25600 වෙනකන් තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම මේක මේ video capability එක DJI Goggle 2 එකත් එක්ක support වෙන්නේ 4K 50 fps සහ 60 fps වෙනකන් support කරනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම 20.7K support කරන 50 60 ඒ වගේම 100 fps වෙනකන්. ඒ වගේම 1080p support කරනවා කියලා තියෙනවා මේකේ 50 fps 60 fps ඒ වගේම 100 frame per second වෙනකන්. ඒ වගේම මේක මේ video feature එක support කරනවා කියලා තියෙනවා DJI FPV Goggle version 2 එකත් එක්ක 4K 50 වගේම 60 frame per second වෙනකන්. ඒ වගේම 20.7K support කරනවා කියලා තියෙනවා 50 60 100 ඒ වගේම 120 frame per second වෙනකන්. ඒ වගේම 1080p support කරනවා කියලා තියෙනවා 50 60 100 ඒ වගේම 120 frame per second වෙනකන්. ඒ වගේම මේ drone එකේ බර ග්‍රෑම් 410ක් වෙනවා කියලා සඳහන් වෙනවා. drone එකේ ස්පීඩ් එක ගැනත් මේකේ සඳහන් වෙනවා. ඒ කියන්නේ manual mode එකේ fly කරනකොට තප්පරයට මීටර් 27ක වේගයක් ලබා ගන්න පුළුවන් කියලා සඳහන් වෙනවා. ඒ වගේම ස්පෝර්ට් මෝඩ් එකේදී තප්පරයට මීටර් 14ක වේගයකුත් normal mode එකේදී තප්පරයට මීටර් 8ක වේගයකුත් ලබා ගන්න පුළුවන් වෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම වැදගත් දෙයක් වෙනවා මේකේ මේ internal storage එක මේ පාර GB 20ක් තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම මේකේ download dual vision sensors තියෙනවා කියලා සඳහන් වෙනවා. මේ drone එකේ transmission range එක 6 mile support කරනවා කියලා තියෙනවා මේක සඳහන් විදිහට. ඉතින් මේ DJI සමාගමේ අලුත්ම drone එක DJI Avata FPV drone එක සිනේබු මොඩල් එකේ drone එක අගෝස්තු 25 වෙනිදා රිලීස් වෙන තිබෙද්දී අගෝස්තු 23 වෙනිදාත් අපිට බලා ගන්න පුළුවන් උනා මේ leak images detail කීපයක්. DJI reseller කෙනෙක්ගේ shop එකක තිබ්බ මේ විකුණන තිබ්බ packages තුනක්. ඒකෙන් බලා ගන්න පුළුවන් වෙන Fly Smart combo pack තුනක් වගේම Pro View combo pack එකක්. ඒ වගේම අනිත් latest leak detail එක තමයි මේ Adroma site එකේ Adroma website එකේ තිබුණා මේ DJI Avata drone එකත් එක්ක use කරන්න පුළුවන් accessories 9ක details මේ list කරලා තිබුණා මේ Adroma site එකේ විකුණන්න. දැන් මේ වෙනකොට ඒක අයින් කරලා තියෙනවා. බොහෝ වෙලාවට හෙට දිනේ මේ කියන්නේ අගෝස්තු 25 වෙනිදාන් පස්සේ ආයි නැවතත් ඒ
accessories 9ක් බලා ගන්න පුළුවන් මේ ඇඩ්කොම වෙබ්සයිට් එකේ. මේ ලිස්ට් කරලා තිබ්බ item ටික අපිට බලා ගන්න පුළුවන් වුණා DJI battery charging hub එක මේ Avata intelligent flight battery charge කරන්න යොදා ගන්න පුළුවන්. ඒකට සඳහන් වුණේ $59ක මිල. ඒ වගේම DJI Pro Plus බලා ගන්න පුළුවන් වුණා. Avata drone එකට use කරන $9ක වගේ මුදලකට. ඒ වගේම DJI ND filter set එක බලා ගන්න පුළුවන් වුණා. ND8, ND16, ND32 support කරන මේ DJI drone එකට Avata drone එකට. ඒක මිල සඳහන් වුණේ $79ක් කියලා. ඒ වගේම DJI 2420 milliampere hours intelligent flight battery එක මේ Avata drone එකටම use කරන. මේක $129ක් කියලා තමයි සඳහන් වුණේ. ඒ වගේම අපිට තව බලා ගන්න පුළුවන් වුණා DJI Flymo kit එක. මේක අඩංගු වෙන intelligent battery දෙකක් වගේම charging hub එක. මේක $279කට වගේ තමයි price කරලා තිබුණේ. ඒ වගේම DJI headband එක. මේක Avata drone එකට use වෙන Google 2 එකත් එක්ක මේක $19ක් කියලා තමයි සඳහන් වුණේ. ඒ වගේම DJI propeller guard එක $29කට. ඒ වගේම DJI upper frame for Avata. ඒ කියන්නේ මේ DJI Avata drone එකේ upper frame එක තිබුණේ $19 වගේ මුදලකට. ඒ වගේම මේ Google 2 එකට පාවිච්චි වෙන 1800 mAh battery එක තිබුණේ $39කට වගේ. ඉතින් මේ detail තමයි අලුත්ම අපිට බලා ගන්න පුළුවන් නේ අගෝස්තු 25 වෙනිදා රිලීස් වෙන DJI Avata FPV drone සීනේ රූප ඩිසයින් එකට තිබ්බා. ඉතින් අගෝස්තු 25 වෙනිදා පස්සේ අපි වීඩියෝ එකක් කරන්නම් මේ ඇත්තටම මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් ගැනයි අනිත් ස්පෙක් ගැන එහෙම. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.